ආයුබෝවන් හිතවත් යාළුවනේ, අද බලන්න යන්නේ සුපිරිම චැටිං ඇප්ලිකේෂන් එක ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක බලනවා ඔයාලට එන ෆ්‍රී චැටිං කරා ගන්න පුළුවන්. ලෝකේ ඉන්න හැම කට්ටියත් එක්කම චැටිං කරා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඇවිල්ලා යූස් කරලා බලන්න, වීඩියෝ එක සම්පූර්ණ බලන්න. එතකොට තමයි මේ ඇප්ලිකේෂන් එක කොහොමද යූස් කරන්නේ කියලා ඔයාලට හැම දෙයක්ම දැනගන්න පුළුවන්. YouTube channel එක ඔයාලා අලුතෙන් බලන්න සබ්ස්ක්‍රයිබ් කරා ගන්න, ඒ වගේම බෙල් බටන් එකක් ඒක ඕල් කියලා තියෙන ඔප්ෂන් එක දී ගන්න. එතකොට තමයි අපි දාන අලුත් වීඩියෝ සම නොටිෆිකේෂන් එක. මේ ඇප්ලිකේෂන් එකේ ලින්ක් එක බලන වීඩියෝ එකට බලලා ඩිස්ක්‍රිප්ෂන් දෙනම් ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරා ගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලන ලයික් එකක් කරන්න, ෂෙයාර් එකක් කරන්න, කරන ෂෙයාර් එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එහෙම නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට ෂෙයාර් කරන්න. Facebook page එක ඇවිල්ලා ඔයාලා ලයික් කරලා නැත්නම් ලයික් කරා ගන්න. මේ ඇප්ලිකේෂන් එකේ ලින්ක් එක බලන වීඩියෝ උඩින් දෙනම් ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරා ගන්න. මෙන්න මේ විදිහට බලන වීඩියෝ උඩින් දී ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරා ගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ වීඩියෝ බලන නම් ලයික් එකක් කරන්න, ෂෙයාර් එකක් කරන්න, කරන ෂෙයාර් එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළු කට්ටියට ඇවිල්ලා ෂෙයාර් කරන්න. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක ඇවිල්ලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඕපන් කරපුවට පස්සේ ඔයාලට ඇවිල්ලා Gmail එකෙන් ඇවිල්ලා ලොග්ඉන් කරා ගන්න බෑ. ඊට පස්සේ සෙටින්ග්ස් එහෙම පොඩ්ඩක් ඉල්ල ඒ පර්මිෂන් ටික දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ විදිහටම අයිකොන් එක එන්නේ. ඉතින් මේක බලන මෙන්න මේ විදිහට අයිකොන් එක එනකොට මේක ඇවිල්ලා ඕනම ප්‍රොෆයිල් ගෑනු පිරිමි කට්ටිය කියලා ඉන්නවා. ඉතින් ඕනම කට්ටියත් එක්ක ඔයාලට ඇවිල්ලා චැට් කරා ගන්න පුළුවන්. සාමාන්‍ය ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා පිරිමි කට්ටිය ඕන නම් පිරිමි කට්ටියක ඔප්ෂන් එක ඕපන් කරලා ලයික් එක දීලා ඊට පස්සේ ඔයාලට ඇවිල්ලා මේකෙන් ඇවිල්ලා චැට් එකක් ඇවිල්ලා දාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලනවා නම් ගෑනු කට්ටිය ඕන කියලා හිතනවා ගෑනු කට්ටියගේ ප්‍රොෆයිල් එහෙම ඕපන් කරලා ඔයාලට ඇවිල්ලා මේක ඇවිල්ලා චැට් එහෙම දාගන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා උඩ හරිය ගෑනු කට්ටිය ඉන්න ඒ කට්ටියත් එක්කත් ඔයාලට ඇවිල්ලා චැට් එහෙම දාගන්න පුළුවන්. මේක එක්කෙනෙක් දැන් ඔන්ලයින් එකේ ඉන්නවා, මම සාමාන්‍ය හායි කියලා මැසේජ් එකක් ඇවිල්ලා දාගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලට ඇවිල්ලා ෆ්‍රී චැට් එහෙම කරා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ෆොටෝස් ඒ වගේ හැම දේවල්ම ඔයාලට ඇවිල්ලා ෂෙයාර් කරා ගන්නත් පුළුවන්. ඊට පස්සේ බලනවා ඔයාලට ඇවිල්ලා එන මැසේජ් ඒ වගේම ඔයාලා දාන මැසේජ් එහෙම මෙන්න මේ හරිය තියෙනවා. ඉතින් ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේක එක්කෙනෙක් ඇවිල්ලා දැන් මේ ෆොටෝස් එකක් දාලා තිනවා, ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඒ වගේම බලනවා මේක ඇවිල්ලා ඔයාලට එන ලයික් ඒ වගේම ඔයාලා කරන ලයික් එහෙම මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලේ ප්‍රොෆයිල් කියන සාමාන්‍ය ඇවිල්ලා මේක ඇවිල්ලා පේමන්ට් එක ගන්නවා. ඉතින් ඒක අපිට උවමනා නැති දෙයක්. ඉතින් සාමාන්‍ය ඇවිල්ලා මෙන්න මේ විදිහට ඇවිල්ලා යූස් කරා ගන්න පුළුවන්. සුපිරිම ඇප්ලිකේෂන් එක යූස් කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට කැමති වුණොත් ලයික් එකක් දෙන්න, ෂෙයාර් එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බ වෙනවා.